අපි දන්නා විශ්වයේ ජීවයක් පවතින එකම ග්‍රහලෝකය වන්නේ පෘථුවිය පමණයි. පෘථුවිය සූර්යාට වඩාත් සමීපෙන් හෝ වඩාත් දුරින් නැතුව මධ්‍යස්ථ ස්ථානයක පිහිටා තිබෙනවා. තාරකා භෞතික විද්‍යාඥයින් එම හිතකර කලාපය හඳුන්වන්නේ ගෝල්ඩිලොක්ස් සෝන් යනුවෙනි. ඉතින් පෘථුවිය වාසයට හිතකර ස්ථානයක් වීමට හේතු වී තිබෙන ප්‍රධානම සාධකයයි. පෘථුවිය යම් හේකින් සිකුරු ග්‍රහය සිරින කලාපයේ කක්ෂගත වුණා නම් අපගේ පෘථුවිය සෞර ග්‍රහ මණ්ඩලයේ උෂ්ණත්වයෙන් වැඩිම ග්‍රහලෝකය වෙන්නට ඉඩ තිබුණා. මොකද සිකුරු ග්‍රහය මත පිට උෂ්ණත්වයේ සෙල්සියස් අංශක 400ක් පමණ වෙනවා. ඒ වගේම පෘථුවිය අඟහරු ග්‍රහයාගේ තැන සිටියා නම් පෘථුවියේ උෂ්ණත්වයේ සෙල්සියස් අංශක ඍණ 60 දක්වා පහත වැටෙනවා. එම උෂ්ණත්ව මට්ටම් දෙකම ජීවයට සහයෝගය දක්වන්නේ නැහැ. ඉතින් පෘථුවියේ මතුපිට සාමාන්‍ය උෂ්ණත්වයේ සෙල්සියස් අංශක 14.6ක් බවට පත් වී තිබෙන්නේ සියලු පෘථුවිවාසීන්ගේ වාසනාවටයි. නමුත් අපි දන්නා විශ්වයේ තිබෙන උෂ්ණත්වයෙන් වැඩිම ග්‍රහලෝකය කුමක්ද? මුලින්ම කියන්න ඕනේ අපි දන්නා විශ්වයේ වූ උෂ්ණත්වයෙන් වැඩිම ග්‍රහලෝකය ඔබට හිතාගන්නවත් බැරි තරම් උෂ්ණත්වයෙන් අධිකයි. අප ශිරපත මන්දාකිණියේ වැඩිපුරම තිබෙන්නේ රතු වාමන තාරකාවන්. එම රතු වාමන තාරකාවන් වල සාමාන්‍ය උෂ්ණත්වයේ විදියට සලකන්නේ සෙල්සියස් අංශක 3500යි. නමුත් අද අපි කතා කරන අපි දන්නා විශ්වයේ වූ උෂ්ණත්වයෙන් අධිකම ග්‍රහලෝකයේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 4326 ඉක්මවනවා කිව්වොත් ඔබ පුදුමයට පත්වේවි. මතක තබා ගන්න අප සූර්යාගේ මතුපිට සාමාන්‍ය උෂ්ණත්වයත් සෙල්සියස් අංශක 5778ක් පමණයි. ඉතින් මෙතරම් උෂ්ණත්වයකින් යුත් එම ග්‍රහලෝකයේ කුමක්ද? එය පිහිටා තිබෙන්නේ කොහිද? අද වීඩියෝ එකෙන් අපි ඒ පිළිබඳව කතා කරමු. ඒ තමයි කෙල්ට් 9b ග්‍රහලෝකය. එය කක්ෂගත වන්නේ ආලෝක වර්ෂ 620ක් ඇතින් පිහිටි කෙල්ට් 9 ලෙස හඳුන්වන තාරකාවක් වටායි. කෙල්ට් 9b යනු බ්‍රහස්පති ග්‍රහයාට වඩා 3 ගුණයක් තරම් විශාල වායු ග්‍රහලෝකයන්. එම යෝද වායු ග්‍රහලෝකයේ පිහිටා තිබෙන්නේ කෙල්ට් 9 ලෙස හඳුන්වන මව් තාරකාවට ඉතාමත්ම සමීපයෙන්. කෙතරම් සමීපද කිව්වොත් එය මව් තාරකාවට දින 1.5ක් ඇතුළත එක් වටයක් කක්ෂගත වෙනවා. එම නිසාම තාරකා විද්‍යාඥයින් එම ග්‍රහලෝකයේ අල්ට්‍රා හොට් ජුපිටර් නමින් හඳුන්වනවා. එම ග්‍රහලෝකයේ මෙතරම් උෂ්ණත්වයෙන් අධික වීමට ප්‍රධානම හේතුව එහි වූ මව් තාරකාවයි. එය අප විශ්වයේ වූ උෂ්ණත්වයෙන් අධිකම තාරකාවකි. විශ්වාස කරන්න එහි මතුපිට උෂ්ණත්වය සෙල්සියස් අංශක 9900කට ආසන්නයි. එය අප සූර්යාට වඩා 2 ගුණයක් තරම් උෂ්ණත්වයෙන් අධික තාරකාවක් ලෙසත් හඳුන්වන්නට පුළුවන්. පෙර සඳහන් කළ පරිදි එම ග්‍රහලෝකයේ අපි දන්නා තාරකාවන් වලින් 80%කට වඩා උෂ්ණත්වයෙන් වැඩි. මෙතරම් වැඩි උෂ්ණත්වයකින් යුත් එම ග්‍රහලෝකයේ නොනැසී පැවතීමන් තාරකා විද්‍යාඥයින් පුදුමයට පත් කිරීමට සමත් වී තිබෙනවා. මොකද සාමාන්‍යයෙන් මෙතරම් උෂ්ණත්වයකින් යුත් තාරකාවක් අසල සිරින විටදී එම තාරකාවේ විකිරණ බලයෙන් ඒ අවට වූ වස්තූන් වල අමුද්‍රව්‍ය පිටතට විසිරෙනවා. ඉතින් විද්‍යාඥයින් පවසන්නේ කෙල්ට් 9b ග්‍රහලෝකයේ කෙටි කලකින් අවාසනාවන්ත ලෙස අවසන් ගමන් යනු ඇති බවයි. විද්‍යාඥයින් පවසන විදියට එම ග්‍රහලෝකයෙන් තත්පරයට කිලෝග්‍රෑම් මිලියන 10ක් තරම් ප්‍රමාණයක් පිරිහී යනවා. එම නිසා එම යෝධ වායු ග්‍රහලෝකයේ තුළ වල්ගාතරුවල මෙන් වායුමය නැට්ටක්ද නිර්මාණය වෙන්නට පුළුවන්. විද්‍යාඥයින් පවසන විදියට එම ග්‍රහලෝකයේ ඝන පාෂාණ කෝ එකක් තිබිය යුතුයි. එම නිසා එම ග්‍රහලෝකයේ ස්කන්ධය පිරිහුණු පසුව එය බුධ ග්‍රහලෝකය මෙන් පාෂාණමය මුඩු ග්‍රහලෝකයක් බවට පත්වේවි. මේ ග්‍රහලෝකය ගැන කතා කරනකොට බුදුන් වහන්සේ විසින් දේශනා කරපු සංඝාත නිරය මගේ මතකයට නැගෙනවා. උන්වහන්සේ දේශනා කර තිබෙන පරිදි සංඝාතක නිරයේ උපත ලබන්න ඕන් දිලිසෙන උණුසුම් කඳු වළල්ලකින් දූවිලි තරමටම කුඩා කැබලි වලට කැඩී බිඳී යනවා. වැඩිදුරටත් දේශනා කර තිබෙන්නේ පොදු මහජන සන්තක රජයේ දීපල ගසා කෑවුන් එම නිරයේ උප්පත්තිය ලබන බවයි. ඉතින් අපි දන්නා විශ්වයේ එම සංඝාතක නිරයට සමාන වෙන යම් ස්ථානයක් තිබෙනවා නම් ඒ කෙල්ට් 9b ග්‍රහලෝකය පමණයි. සංඝාතක නිරය තරම් රෞද්‍ර එම ග්‍රහලෝකයේ සොයාගනු ලැබුවේ 2016 වර්ෂයේදී. ඔබේම ග්‍රහලෝකයේ මත ෂණිකව පහළ වුණොත් ඔබේ සිරුරේ යටකටු තියා අලුවත් ඉතුරු වන්නේ නැහැ. ඒ සියල්ලම වාෂ්ප වී යාවේ. විශ්වයේ සහ අභ්‍යවකාශය පිළිබඳව ඔබ නොදත් මෙවැනිදී දිනපතා දැනගන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම කුඩා සීනුවෙබුත් අරුත් වීඩියෝ දාපු ගමන් ඔබට දැනගන්නටත් පුළුවන්.